the world's so bright. It's hard to breathe, but that's alright. අයිබෝවන් කියලා පිළිගන්නවා වෙනදා වගේම අදත් අපේ YouTube channel එකට. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ TikTok එකේ ගොඩක් ජනප්‍රිය ඒ වගේම දැන් ගොඩක්ම ප්‍රසිද්ධ ට්‍රෙන්ඩින් වෙන වීඩියෝ එක කොහොමද ඔයා හදාගන්නේ කියන එක ගැනයි. ඉතින් මේ වීඩියෝ එක මම මුලිනුත් දැම්මා. ඉතින් මේ වීඩියෝ එක ඔයා කොහොමද හදාගන්නේ කියන එක ගැන මම අද කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මේක හදාගන්න මෙන්න මේ Capcup කියන app එක ඕන වෙනවා. ඔයා ගාව Capcup app එක නැත්නම් ඔයාට පුළුවන් Play Store එකේ search කරලා ගන්න. එහෙම නැත්නම් Capcup mod APK කියලා Google එකේ search කරලා මේ app එක ගන්නත් පුළුවන්. හරි ඉතින් කොහොම හරි මේ app එක ඔයා ගත්තට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. අන්නේ link එකෙන් ඔයා යන්න. අන්නේ link එකෙන් ගියාට පස්සේ ඔයාව Chrome එකකින් open වෙයි. ඉතින් Chrome එකෙන් open වෙලා ඔයාව මෙන්න මේ වගේ තැනකට තමයි මේ link එකෙන් එන්නේ. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයා මෙන්න මේ use template in Capcup කියන එකට එකපාරක් touch කරගන්න. ඒක touch කරාට පස්සේ ඔයා වෙක් කියන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙන්න මේ වගේ තැනකට ඔයා වෙක් යනවා. මෙන්න මේ වගේ තැනකට එක්ක ගියාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ use template කියන එකට එකපාරක් touch කරගන්න. ඉතින් එන්නේ use template කියන එක touch කරාට පස්සේ ඔයා වෙක් කියන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙතනින් ඔයා මෙන්න මේ photos කියන එක select කරලා ඔයාට පුළුවන් ඔයාගේ galleryයෙන් ඔයාට select කරගන්න ඕන photo තුනක් select කරගන්න. ඒ කියන්නේ ඔයාට කැමති ඔයාගේ photo තුනක් මේකට select කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේකට photo තුනක් select කරගන්නවා. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මේකට මෙන්න මේ ෆොටෝ තුන සිලෙක්ට් කරගන්නවා මෙන්න මේ විදිහට. හරි ඉතින් ඒ විදිහට ෆොටෝ තුන සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා nets කියලා. ඔයා අන්නේ nets කියන එකට එකපාරක් ටච් කරාට පස්සේ ඔයාව යන්නේ මෙන්න මේ වගේ තැනකට. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතනින් මේක ප්ලේ කරලා බලන්න. ඒ වගේම ඔයාට පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මේ export කියන icon එක දීලා මේක export කරගන්න. හරි ඉතින් ඒ විදිහට export icon එක touch කරාට පස්සේ ආව එනවා මෙතන export without watermark කියලා. එහෙම නැත්නම් export කියලා එනවා. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන මෙන්න මේ Capcup watermark එක තියෙන්න ඕනද නැද්ද කියලා ඔයාට මෙතනින් select කරන්න පුළුවන්. ඉතින් ඔයා මෙන්න මේ watermark without watermark කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාගේ watermark එක නැති වෙනවා. හරි ඉතින් ඒක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් exporting කියලා මෙන්න මේ විදිහට මේක export වෙනවා. මේ විදිහට 1 2 3 4 කියලා මේක 100ට ගියාට පස්සේ ඔයාට මම කියලා දෙන්නම් මේකට කොහොමද ඔයාට කැමති මියුසික් එකක් ඇඩ් කරගන්න කියලා. ඉතින් මේකට ට්‍රෙන්ඩින්ම වන මියුසික් 3ක් 4ක් තියෙනවා. අන්නේ මියුසික් ටික මේකට ඇඩ් කරගන්නේ කොහොමද කියලා මම මේක ලෝඩ් වුණාට පස්සේ ඔයාට කියලා දෙන්නම්. හරි ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේක මෙන්න මේ විදිහට export වුණා. export වුණාට පස්සේ මේක ad එකක් play වෙන්න පුළුවන්. ඔයා ඒක එතනින් අයින් කරගෙන ඔයාට පුළුවන් දැන් Capcup කියන app එකට යන්න. Capcup කියන app එකට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා new project කියලා. ඔයා මෙන්න මේ new project කියන එකට එකපාරක් touch කරගන්න. ඒ විදිහට new project කියන එක touch කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් අපි අර හදාගත්ත වීඩියෝ එක මේ විදිහට තියෙනවා. ඉතින් ඔයා අන්නේ වීඩියෝ එකට එකපාරක් ටච් කරගන්න. ටච් කරලා මෙන්න මේ ඇඩ් කියන එක දෙන්න. ඒ ඇඩ් කියන එක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක මේ විදිහට Capcup app එකට ඇඩ් වෙනවා. ඉතින් මේ විදිහට ඇඩ් වුණාම ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට කෙරවලේ watermark එක තියෙනවා. ඔයා අන්නේ watermark එක select කරලා මෙන්න මේ විදිහට delete කරගන්න. හරි ඉතින් මම ඔයාලට දෙයක් කියන්න ඕනේ. මේ වීඩියෝ එකටම අයිති මේ වීඩියෝ එකේම සින්දුවක් තියෙනවා. ඉතින් ඔයාට ඒ සින්දුව තියන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේකට දැන් ට්‍රෙන්ඩින් වන සින්දු 3-4ක් තියෙනවා. ඒ සින්දු 3-4 දාන්නත් පුළුවන්. හරි ඉතින් මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා වීඩියෝ දෙකක් download කරගන්න. ඔයා අන්නේ වීඩියෝ දෙක download කරගන්න. download කරගත්තට පස්සේ ඔයා මම මේ කරන විදිහට කරන්න. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා audio කියලා. ඔයා අන්නේ audio කියන එකට යන්න. audio කියන එකට ගියාට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ එකක්. ඔයා අන්නේ තුන්වෙනි icon එක touch කරාම ඔයාගේ යන්න ඔයාගේ වීඩියෝ list එකට.
ඔයාට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක දෙකම තමයි මම දාලා තියෙන්නේ. ඔයාට පුළුවන් මෙතනින් කැමති වීඩියෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරලා මෙන්න මේ ඇඩ් කියන එක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට ඒක ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ වීඩියෝ එකේ අර කලින් තිබ්බ සින්දුව ඩිලීට් කරගන්න එක. ඔයා මේ විදිහට වීඩියෝ එක ටච් කරලා ඉවරලා මෙන්න මේ පැත්තට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වොයිස් කියලා තියෙනවා. ඔයා අන්නේ වොයිස් එක ටච් කරලා මෙන්න මේ විදිහට වොයිස් එක බිඳුවටම දාගන්න. දාගෙන මෙන්න මේ හරි අයිකන් එක ටච් කරාට පස්සේ ඔයාට මේක ප්ලේ කරලා බලද්දි පුළුවන් අර විදිහට ලස්සනට වීඩියෝ එක දැන් මේ විදිහට තියෙනවා. හරි ඉතින් ඒ විදිහටම ඔයාටත් පුළුවන් අනිත් සින්දුවත් මේකට ඇඩ් කරගන්න. ඒ වගේම සින්දු ගොඩක් තියෙනවා. ඒ සින්දු ටිකත් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේකේ වොයිස් එක අයින් කරගන්න. අයින් කරගෙන ඔයාට කැමති වොයිස් එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. මම මේ ඇඩ් කරා වගේ. එහෙම නැත්නම් ඔයාට මේකේ තියෙන වොයිස් එකම තියන්නත් පුළුවන්. හරි ඉතින් ඔයාට මේ විදිහට කැමති වොයිස් එකක් ඇඩ් කරගෙන හරි මේකේ තියෙන වොයිස් එක හරි තිබ්බට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතනින් quality සිලෙක්ට් කරගන්න. quality සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට export icon එක ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේක export වෙනවා. හරි ඉතින් මේ විදිහට තමයි මේ trending වීඩියෝ එක රේසියෙම හදාගන්නේ. මාත් හිතනවා ඔයාට මේ වීඩියෝ එක ගොඩක් පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. වීඩියෝ එක පැහැදිලි නැත්නම් අනිවාර්යෙන්ම ආයෙත් පාරක් වීඩියෝ එක බලන්න. ඊට පස්සේ ඔයාට ගොඩක් පැහැදිලිවත් වෙයි. එහෙම නැත්නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න මම අනිවාර්යෙන් රිප්ලයි දානවා. හරි ඉතින් මේ වීඩියෝ එක වැදගත් නම් අනිවාර්යෙන් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිවාර්යෙන් යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා.